ආයිබෝන් යාළුවනේ ඔයගොල්ලෝ මේක තුලා ඉන්නේ self power jack YouTube channel එකෙන් ගෙන තවත් PC build එකක් එක්ක. ඉතින් boys අද කරන්න යන්නේ low budget gaming PC build එකක්. ඉතින් මේක රුපියල් 12000කට වගේ හදාගන්න පුළුවන්. super low budget gaming PC එකක්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට අද වැදගත් වෙන්න PC build එකක් කියන්නේ හැමෝටම වගේ හදාගන්න පුළුවන් PC එකක්. ගොඩක් මාඩු කරලා මීට වඩා නම් අඩු කරන්න බෑ. ඉතින් 12000ට හදාගන්න පුළුවන් සුපිරිම ගේමින් PC build එකක් අද මම ඕගොල්ලන් වෙනුවෙන් ගෙනල්ලා තියෙනවා. ඉතින් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. bell icon එක click කරලා තියාගන්න. මේ වගේ PC build සහ gameplay ඔයාගාටම ගෙන ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි යමු දැන් අපේ parts මොනවාද කියලා බලන්න. මුලින්ම මම processor එක විදිහට තෝරගත්තේ Intel processor එකක් Core 2 Duo E8600 කියන processor එක. Core 2 එකේ ගන්න පුළුවන් හොඳම processor එක අද අපේ system එකට වදිනවා. ඉතින් මේක E8600 කියන Core 2 processor එක. ඉතින් මේක 3.3 GHz base clock එකක් සහ boost clock එක නම් මේක ගහලා නැහැ. ඉතින් 1333 වගේ MHz වලින් තමයි processor එක run වෙන්නේ, bus speed එක වෙන්නේ. ඉතින් මේක රුපියල් 1050 වෙන්නේ මේ processor එක. රුපියල් 1050ක් වුණාට මේ processor එක ගොඩක් පරණ වුණාට අපිට මේකේ තාම වැඩක් ගන්න පුළුවන්. හරි ඔයගොල්ලන් හිතන්න එපා මේක තාම පරණයිනේ මේක මහා ජරාවක්නේ. එහෙම කියලා හිතන්න එපා. ඉතින් මේකෙන් තාම වැඩක් ගන්න පුළුවන් මේ Core 2 කියන processor එක. තාම මේකේ පරණ ගේම් ඉතාමත් හොඳට ගහන්න පුළුවන්. ඔයගොල්ලෝ හිතන්න එපා මේක ජරාවක්නේ අයියෝ මේක අරන් වැඩක් තියනවද තීරුමක් තියනවද ඒක ගැන හිතන්න එපා. ඔයගොල්ලන් හදන්නේ low budget එකනේ low budget පුළුවන් තරම් අඩු කරලා හදන්න පුළුවන් PC එක තමයි අදගෙන ආවේ. ඉතින් ඔයගොල්ලන් මේ වගේ PC එකක් build කරගන්නවා නම් ඉතින් සාමාන්‍ය පරණ ගේම් එකක් වුණත් ගහගෙන සාමාන්‍ය වීඩියෝ එඩිට් කරගෙන පාඩුවේ ඉන්න පුළුවන්. ඉතින් රුපියල් 12000ට හදන්න පුළුවන් හොඳම PC එක කියලා මම හිතනවා. ඉතින් මේක ඉතින් අපේ processor එක වෙන්නේ Intel Core 2 E8600 කියන processor එක. ඉතින් මේකට හරියන අපි motherboard එක තෝරගන්න ඕනේ. මම තෝරගත්ත G31 motherboard එකක්. මේක රුපියල් 2400යි buy Korea shop එකකින් ගන්න පුළුවන් 3 month warranty එකක් සමග. ඉතින් මේක රුපියල් 2000 මං ගෝගේ 400යි වෙන්නේ. ඉතින් RAM slot මම හිතන්නේ 4ක් තියෙන එකක් තියෙනවා. ඔව් 4ක් තියෙන එකක් තියෙනවා. Gigabyte Asus MSI වගේ තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන් කැමති brand එකකින් ගන්න පුළුවන් මේ අපේ main board එක. ඊට පස්සේ අපේ RAM අවශ්‍යයි අපිට DDR2 2GB RAM stick දෙකක් භාවිත කරනවා අපේ PC build එකට. හරිද? 1333 MHz වලින් run වෙන RAM stick දෙකක් භාවිත කරනවා. DDR2 version එකේ RAM stick දෙකක් භාවිත කරනවා. ඉතින් මේක 4GB RAM එකක් ඇත්තටම ගොඩක්ම ඇති අපේ පරණ games play කරන්න මේ system එකේ මම අලුත් game ගහන්න පුළුවන් කියලා මම හිතන්නේ නැහැ. ඉතින් අපිට වදින මේකේ වදින graphic card එකත් එක්ක මම හිතන්නේ අලුත් games ගහන්න පුළුවන් වෙයි කියලා. නික Core 2 E8600 processor එක තියෙන්නේ. අලුත් game නම් ගහන්න බෑ. සමහර ඒවා පුළුවන් වෙයි. ඒක ඉතින් ඔයගොල්ලන් system එක හදාගත්තන් පස්සේ ඒක බලන්න. ඉතින් ගොඩක් පරණ games නම් මට ගහන්න පුළුවන් කියලා recommend කරන්න පුළුවන්. හරි RAM එක 4GB තියෙනවා DDR2 එකේ 1300 MHz නෙමෙයි 1333 නෙමෙයි 800 MHz වලින්ද අපිට ගන්න වෙන්නේ DDR2 වල. මට වැරදුනා එක මේ මට මතක් වුණේ DDR3 version එක. සමාවෙන්න ඕනේ ඒකට. DDR2 එකේ මම 800 MHz වලින් රන්න RAM kit දෙකක් භාවිත කරා. අපි වැදගත්ම දේ graphic card එක මොකද්ද වෙන්නේ කියලා මම කිව්වා කලින් ඉඳලාම මොකද්ද වදින්නේ කියලා GTX 450 1GB card එක. මේක සුපිරි VG එකක්. පරණ ගේමක් මේකේ ඕන පරණ ගේමක් ගහ ගන්න පුළුවන් මේ VG එකේ 1GB VRAM එකක් තියෙනවා. ඒ වගේම මේකේ හොඳ performance දෙන VG එකක් කිව්වොත් මම නිවැරදි අනිවාර්යෙන්. එකෙන්ම මේක ගහන්න බැරි ගේම් එකක් නැහැ පරණ ගේම් වල. ඕන එකක් මේකේ අදිනවා. Call of Duty Modern Warfare එක ඉඳන් Modern Warfare series එක ගහන්න පුළුවන්. ඒ වගේම Advanced Warfare game එක ගහන්න පුළුවන් GTX 450 VG එකේ. සමහර විට high graphics යන්න පුළුවන් Modern Warfare එක RAM එක පොඩ්ඩක් හොඳට තියෙනවනම්. ඒ වගේම මේකේ තව අපිට Black Ops එක ගහන්න පුළුවන් Black Ops 3 එක. ඒ වගේම තව ඔයයන් Core 2 processor එකක් තියෙන හින්දා තමයි පොඩ්ඩක් විතර අවුලක් වෙන්නේ Black Ops 3 එක සෙල්ලම් කරන්න i3 එකක් වගේ තිබුණ first gen එක. සාමාන්‍යයෙන් ඔයගලන්ට ගේමින් කරගන්න පුළුවන් හොඳට. ඉතින් ඔයගලන් තව පොඩ්ඩක් විතර රුපියල් 200ක් විතර වැඩි කරලා i3 first gen එකට යන්න ගොඩක්ම උත්සාහ කරන්න.
ඉතින් එතකොට පොඩ්ඩක් විතර ගාණ වැඩි වුණා නේද මදර් බෝඩ් එක රුපියල් 6000ක් විතර වෙනවා H55 එක. ඉතින් මේක හදා ගන්න නම් ඔයාලට මම කියන්නේ මේ සිස්ටම් එක හදා ගන්න. ඔයාලා අතේ තියෙන රුපියල් 12000ක් වගේ න මේ සිස්ටම් එක ඇත්තටම හොඳයි. ඒ වගේම ඔයාලා මොනිටර් එකකුත් ගන්න පුළුවන් රුපියල් 4500 කට වගේ මොනිටර් එකකුත් අරගන්න පුළුවන්. ඒතකොට කීබෝඩ් මවුස් වලට රුපියල් 1000ක් විතර යනවා. ඒ වගේ මේ වගේ සිස්ටම් එකක් හදාගන්න. ඇත්තටම ඔයගොල්ලන්ට පාරන ගේම් එකක් වුණත් ගහලා සාමාන්‍ය වීඩියෝ එඩිටින් වුණත් කරගෙන සාමාන්‍ය වැඩ ටිකත් කරගෙන ඔයගොල්ලන්ට ඉදිරියට මේ PC එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ මේකේ ග්‍රැෆික් කාඩ් එක මම ගියා GTX 450ක් වෙන්නේ. GTX 450 1GB කාඩ් එකක්. රුපියල් 4000 නෙමෙයි 3700යි මුදල වෙන්නේ. ඉතින් මේකේ හොඳ performance එකක් දෙන්න සාමාන්‍ය එක තනි ෆෑන් එකක් තියෙන සාමාන්‍ය හොඳ වීජයක් මේ GTX 450 එක. ඉතින් ආවම ඉල්ලන්නේ ඕක තමයි පරණ ගේම් වල. සමහර ගේම් හයි වගේ දාන්න පුළුවන්. Far Cry වගේ ඒවා ගහන්න පුළුවන්. 3 එක වගේ හොඳට high settings වල ගහන්න පුළුවන්. ඒකම Assassin's Creed Rogue game එක ගහන්න පුළුවන්. මම ඉස්සරහට පෙන්නනවා තව පොඩ්ඩකින් මේක ගහන්න පුළුවන් ගේම්ස් මොනවාද කියලා. ඉතින් අපි hard එකක් ඕනේ 250GB HDD hard එකක් තෝරගත්තා. desktop hard එකක්. මේක WD එකෙන් තෝරගත්තේ. 5400 RPM තියෙන. ඉතින් 1300 කොයි මුදලට අපේ hard එක මිලදී ගන්න පුළුවන් buy Korea shop එකෙන් 3 month warranty සමග. ඊට පස්සේ 450 watt power supply එක තෝරගත්තා රුපියල් 800 කොයි මුදලකට ගන්න පුළුවන් buy Korea shop එකෙන් 3 month warranty සමග. ඉතින් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ඉස්සරහට තව වීජ් එක පොඩ්ඩක් වැඩි එකක් දානවා නම් මේ power supply ගොඩක්ම help එකක් වෙයි ඔයගොල්ලන්ට warranty එකක් තියෙන නිසා. ඉතින් ගොඩක් හොඳ cost power supply මේක. ඊට පස්සේ අපේ casing එක වෙන්නේ ඉතින් මම තෝරගත්ත මෙන්න මේ වගේ casing එකක් අපි low budget නිසා ඉතින් රුපියල් 1000කට තියෙන casing එක මේක බයන්නවා මේ විදිහට නෙමේ casing එක තියෙන්නේ. ඊට වෙනස් මේක මේ වෙන casing එකක් දාලා තියෙන රුපියල් 1000කට ඔය මේ casing එක ඔයගන්ට ලබා ගන්න පුළුවන්. ඉතින් තව ඔයගලන් දන්න shop වලින් මේට වඩා හොඳ casing නැති second hand ඒවා. ඉතින් ඒ රුපියල් 1000කට තමයි මේක නම් දෙන්නේ. ඔය විදිහට. ඉතින් මෙහෙම තමයි අපි සිස්ටම් එක අද වෙන්නේ. මම දැන් පෙන්නන්න ඔයාලට මේකේ ගහන්න පුළුවන් ගේම්ස් මොනවාද කියලා. හරි ඉතින් අපි PC එක 12000 PC එක අපි බිල්ඩ් කරා. දැන් ඉතින් බලන්න ඉන්නේ මොනවාද මේකේ ගහන්න පුළුවන් ගේම් කියලා. මම මේ මුලින්ම කියන්න ඕනේ මේකේ ගහන්න පුළුවන් Splinter Cell Blacklist game එක ගහන්න පුළුවන්. එතකොට තව Far Cry 4 එක සමහර විට පුළුවන් වෙයි. අනිවාර්යෙන් පුළුවන් ඒක. පුළුවන්. ඔව් ඒක පුළුවන් Far Cry 4 Assassin's Creed 2 පුළුවන්. මෙන්න මේ Assassin's Creed මොකද චින්න මගුලත් පුළුවන්. Splinter Cell Convocation එකත් පුළුවන්. Watch Dogs 1 එකත් පුළුවන් වෙයි. ඒ වගේම Crew 2 නම් බෑ. Assassin's Creed Syndicate බෑ. තව මෙතන මෙන්න මේ Beyond Good Evil කියන ගේම් එකත් පුළුවන්. ඒ වගේම Unity එක බෑ. Assassin's Creed Brotherhood එක පුළුවන් සුපිරියටම. Assassin's Creed Freedom Cry එක පුළුවන් සුපිරියටම. ඒ වගේම Assassin's Creed 1 එක පුළුවන්. Far Cry 3 මේ Blood Sugar එකත් පුළුවන් Blood එක. තව පුළුවන් අපිට මෙන්න මේ Splinter Cell එක Convocation එක. ඒකත් සුපිරියටම පුළුවන්. ඉතින් Assassin's Creed Rogue එක පුළුවන්. තව Watch Dogs 1 එක පුළුවන් කිව්වම. The Crew එකත් පුළුවන් වෙයි සමහර විට. ඉතින් Far Cry Primal එක නම් බෑ. Far Cry 4 එකයි 3 එකයි පුළුවන්. ඔය වගේ ඒවා තමයි ගහන්න පුළුවන්. ඉතින් මේ සිස්ටම් එක ඊට වඩා අමතරව තව පරණ ගේම් එකේ ගහන්න පුළුවන්. Black Ops 1 එක වගේ Black Ops 2 එක වගේ මේ සිස්ටම් එකේ ගහන්න පුළුවන්. ඉතින් එහෙනම් අදට මම PC බිල්ඩ් එක මෙතනින් ඉවර කරනවා. මම ඔයගොල්ලෝ ගහන්න පුළුවන් ගේම්ස් ටිකකුත් කිව්වා. ගාන රුපියල් 12000යි. හදන්න පුළුවන් අඩුම low budget gaming PC එකද මම ගෙනාවා ඔයගොල්ලන් වෙනුවෙන්. ඉතින් ඒක නිසා channel එක කන්වර්ට් subscribe පාරක් දාන්න. ඊට පස්සේ bell icon එක ඔබලා තියාගන්න. මේ වගේ PC builder සහ gameplay එකක් සමගින් අපි ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු. ඔබට සුබ දවසක්.